අදත් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SL Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකක් එක්ක පුරුදු විදියටම අදත් අපි ඇවිල්ලා තියෙන්නේ WhatsApp කියන වීඩියෝ එකට WhatsApp අපි හැමෝගෙම ප්‍රධානම messenger app එක. ඒක ඉතින් කතා කරන්න දෙයක් නැහනේ. මෙන්න මේ WhatsApp වලින් අපි විවිධ photos, videos, audio files share කර ගන්නවා. හැබැයි මේ ෂෙයා කරගන්න මීඩියා ෆයිල් වලින් මම මීඩියා ෆයිල් කියන්නේ පොදුවේ ෆොටෝස්, වීඩියෝස් සහ ඔඩියෝ ෆයිල්ස්, ඩොකියුමන්ට්ස් මේ හැම දෙයකටම පොදුවේ මම කියන්නම් මීඩියා ෆයිල්ස් කියලා. හරි. මේ අපි ෂෙයා කරගන්න මීඩියා ෆයිල්ස් වලින් අපිට වැදගත් වෙන්නේ අපේ ෆෝන් එකේ අපිට තියාගන්න ඕන වෙන්නේ මේ ෆයිල් වලින් කීයෙන් කීයද. විවිධ ගෲප් වල විවිධ ගෲප් වල විශාල ෆොටෝස්, වීඩියෝස්, ඔඩියෝස් මේ වගේ මීඩියා ෆයිල්ස් ෂෙයා වෙනවා. ඒ වගේම තමයි අපි එක එක්කෙනා එක්ක මැසේජ් කරගද්දි මේ විදිහට විවිධ ෆොටෝස්, වීඩියෝස්, ඔඩියෝ ෆයිල්ස් විශාල වශයෙන් ෂෙයා වෙනවා. එතකොට මෙන්න මේ හැමදේම අපේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් වෙනවා. අපි ටච් කරොත් ඒක ඩවුන්ලෝඩ් වෙනවා. එතකොට අනිවාර්යයෙන්ම අපේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක වැඩකට නැති දේවල් වලින් පිරලා යනවා. අපිට මේක ඩිලීට් කරලා අයින් කරගන්න පුළුවන්. හැබැයි ඊට වඩා ලේසි නැද්ද අපිට මේවා අපේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් වෙන එක, එහෙම නැත්නම් අපේ ෆෝන් එකට ස්ටෝර් වෙන එක නවත්ත ගන්න පුළුවන් නම්. ඒකටත් ඔප්ෂන් එකක් WhatsApp විසින් අපිට ලබා දීලා තියෙනවා. හැබැයි අපි මේක තාම යූස් කරන්නේ නැහැ. යූස් කරන්න නැති හැබැයි කීයෙන් කී දෙනාද මේක යූස් කරන්නේ. හරි. එහෙනම් වැඩි කතා නැතුව අපි අපේ ඉන්ට්‍රෝකට ගිහිල්ලා අපේ වීඩියෝ එකට යමු. මෙන්න මේ WhatsApp විසින් අපිට දෙන ඔප්ෂන් එක මොකක්ද, මේක ක්‍රියාත්මක කරගන්නේ කොහොමද, මෙන්න මේ වගේ හැමදේම ගැන දැනගන්න. හරි. දැන් අපි මේ විදියට අපේ ෆෝන් එකට ඇවිල්ලා ඉන්නේ. අද අපි කතා කරන්න යන්නේත් WhatsApp ගැනම තමයි. හැබැයි මේක WhatsApp එකට අලුතෙන් ආපු ඔප්ෂන් එකක් නෙමෙයි, ටිකක් පරණ කතාවක්. හැබැයි ගොඩක් දෙනා නොදන්න කතාවක්. හරි. එහෙනම් අපි මුලින්ම අපේ WhatsApp ඕපන් කරගමු. WhatsApp ඕපන් කරගෙන මං යනවා මෙන්න මෙතන උඩ තියෙන මේ ඩොට් තුන උඩට. ඒකට ගිහිල්ලා මං යන්නේ සෙටින්ග්ස් වලට. සෙටින්ග්ස් වලට ගියාම අපිට බලා ගන්න පුළුවන් මෙතන උඩ තියෙනවා chats කියලා ඔප්ෂන් එකක්. අන්න ඒකට ඔයාලා යන්න ඕනේ. ඒකට ගියාම අපිට මෙන්න මේ විදියට ඔප්ෂන් ගණනාවක් බලා ගන්න පුළුවන්. මෙතන තමයි තියෙන්නේ අද අපි කතා කරන ඔප්ෂන් එක. ඊට කලින් අපි ආයෙත් WhatsApp chat වලට ගිහිල්ලා එමු. මම මෙන්න මේ විදියට මගේ උඩම තියෙන chat එකට යනවා. දැන් මම මගේ phone එකෙන් මෙන්න මේකට photo ටිකක් එවනවා. හරි. ඔයාලට පේනව ඇති. දැන් මෙන්න මේ විදියට මගේ phone එකට photo ටිකක් ආවා. දැන් මම මේක මෙන්න මේ විදියට download කරගන්නවා. හරි. එතකොට අපිට මේ විදියට මේක බලන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මේ photo ටික මේ විදියට බලා ගන්න පුළුවන්. හරි. දැන් අපි මෙතනින් පොඩ්ඩක් අයින් වෙලා යමු අපේ ගැලරි එකට. ගැලරි එකට ගියහම ඔයාලට පේනව ඇති WhatsApp image කියලා අපි අර download කරගත්ත photo ටික ඔක්කොම අපේ ගැලරි එකට, එහෙම නැත්නම් අපේ file manager එකට මෙන්න මේ විදියට download වෙලා තියෙනවා. දැන් මං ආයෙත් යන්නේ මගේ WhatsApp වලට. දැන් මම මෙතනින් back වෙලා යනවා කලින් ගිය තැනටම. settings වලට ගියා, chats වලට ගියා. දැන් ඔයාලට පේනව ඇති මෙතන media visibility කියලා පොඩි ඔප්ෂන් එකක් තියෙනවා. ඒක ඉස්සරහා තියෙන ටික් එකත් ඔන් කරලා තියෙනවා. දැන් මම මෙන්න මේ ටික් එක ඕෆ් කරගන්නවා. හරි. දැන් මං ආයෙත් යන්නේ මගේ WhatsApp chat එකට. ඒ කියන්නේ කලින් හිටිය chat එකටම. දැන් මං ආයෙත් මගේ ෆෝන් එකේ මෙන්න මේ ෆෝන් එකට වෙනත් ෆොටෝ ටිකක් එවනවා. අපි බලමු මොකද වෙන්නේ කියලා. හරි. ඔයාලට පේනව ඇති මේ විදියට මට තවත් ෆොටෝ ටිකක් ආවා. දැන් මම මේකත් මේ විදියට ඩවුන්ලෝඩ් කරගන්නවා. හරි. ඔන්න කලින් වගේම
මේ ටිකත් මම ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. ඒවා ටික නෙමෙයි මෙන්න මේ ටික මෙතන ඉඳන් 1 2 3 4 මේ ෆොටෝ හතරත් මම ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. දැන් අපි යමු ආයේ අපේ ගැලරි එකට. මම දැන් මේ විදිහට යනවා මගේ ගැලරි එකට. එතනින් බැක් වුණා. ඔයාලට පේනවා ඇති අපි අර දෙවණියට ඩවුන්ලෝඩ් කරගත්ත කිසිම ෆොටෝ එකක් අපේ ගැලරි එකට එහෙම නැත්නම් my files වල සේව් වෙලා නැහැ කියලා. මෙන්න මේක තමයි අපි අර ඕෆ් කරගත්ත ටික් එක හරහා වෙන්නේ. අපි මෙන්න මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න ෆොටෝ, වීඩියෝ, ඔඩියෝ ෆයිල් කිසිම දෙයක්, එහෙම නැත්නම් අපේ මීඩියා ෆයිල් කිසිම දෙයක් අපේ ගැලරියට, අපේ ෆයිල් මැනේජර්යකට සේව් කරන්නේ නැහැ. එහෙම නැත්නම් ඩවුන්ලෝඩ් කරගන්නේ නැහැ. අපේ WhatsApp වල විතරක් ඩවුන්ලෝඩ් කරලා ඒක අපිට පෙන්නුම් කරනවා. මෙන්න මේ ටික් එක ඔන් කරගෙන ඔයාලට පුළුවන් කලින් තත්ත්වෙටම ඔයාලගේ ෆෝන් එකපත් කරගන්න. ඒ කියන්නේ අපේ ගැලරියට අපේ ෆොටෝ, වීඩියෝ, ඔඩියෝ ෆයිල් ඩවුන්ලෝඩ් වෙන විදියට හදාගන්න. මේ ටික් එක ඕෆ් කරලා තිබ්බොත් අපි අර වීඩියෝ එකේ කලින් කිව්වා වගේම ඔයාලට අවශ්‍ය ෆයිල් විතරක් අපේ ගැලරියට සේව් කරගන්න පුළුවන්. ඒක කරන්නේ කොහොමද? හරි. දැන් මම ආයෙත් මේ ටික් එක ඕෆ් කරගන්නවා. මම යන්නම් මගේ chat එකට. මම යන්නම් දැන් මෙතනින් අපේ ගැලරියකට සේව් වුණේ නැති ෆොටෝ එකක් බලන්න. මම මෙන්න මේක තෝරගන්නා. මට මෙන්න මේ ෆොටෝ එක තමයි දැන් ඕනේ. මේක මට ඕනෙමයි. හරි. එහෙම වුණත් කොහොමද අපි ඒක ගැලරියට සේව් කරගන්නේ? ඔයාලට පුළුවන් මෙතන උඩ තියෙන තිත් උඩ ටච් කරලා සේව් කියන එක දෙන්න. එතකොට saved successfully කියලා එකක් යටින් ආවා. අපේ ගැලරියට මේක සේව් වෙනවා. අපි දැන් ගැලරියට ගිහිල්ලා බලමු. ඔයාලට පේනවා ඇති මෙන්න මේක අපේ ගැලරියට සේව් වෙලා තියෙනවා. මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් තමයි අපි ළඟ ගොඩක් කාලෙක ඉඳන් තිබ්බත් අපි යූස් කරන්නේ නැතුව හිටියේ. හරි. දැන් ඔයාලට හොඳ ආවෝදයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ WhatsApp වලින් අපිට දීලා තියෙන Media Visible කියන ඔප්ෂන් එකෙන් අපිට කරන්න පුළුවන් මොනවද කියලා. ඒ වගේම මේකෙන් ඔයාලගේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක පැත්තේ සෑහෙන හොඳ වාසියක් ලැබේ. ඒ වගේම මේක හරහා ඔයාලගේ ෆෝන් එකේ ස්ටෝරේජ් ප්‍රශ්න තියෙනවා නම් ඒ පැත්තෙන් නම් සෑහෙන හොඳ වාසියක් ලැබේ. හරියනම් අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ තවත් බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලා ළඟටම ගෙන්න ගන්න මෙන්න මේ bell icon එකත් on දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් අපේ Facebook page එක, Instagram page එක, ඒ වගේම Telegram WhatsApp group සමග සම්බන්ධ වෙන්න සහ මගේ personal WhatsApp account එක සහ Telegram account එක හරහා මාත් එක්ක සම්බන්ධ වෙන්න. ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු ඕනම දෙයක් මෙන්න මේ මගේ contact details හරහා මාත් එක්ක කතා කරගන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් වටිනම අලුත්ම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්තම් මෙන්න මේ වීඩියෝ ටිකත් එහෙනම් ඔයාලා බලන්න.